එක්සත් ජාතීන්ගේ 77 වෙනි මහා සමුළුවට සමගාමීව අධ්‍යාපන පරිවර්තන සමුළුව නිව්යෝක්යේදී පැවැත්වුණා. ශ්‍රී ලංකාව නියෝජනය කරමින් අධ්‍යාපන අමාත්‍ය ආචාර්ය සුසිල් ප්‍රේමජයන්ත මහතා ඊටෙක් වුණා. ගෝලීය අධ්‍යාපන අර්බුදයට විසඳුම් සෙවීම මෙම සමුළුවේ අරමුණයි. රාජ්‍ය නායකයන් සහ ලොබ රටවල් රැසක අධ්‍යාපන අමාත්‍යවරුන් ඊට එක්ව සිටියා. අධ්‍යාපනයේ සඳහා වන ජාත්‍යන්තර මූල්‍ය පහසුකම් මිහිදී එළිදැක්වුණා. කොවිඩ් බලපෑමින් සහ ගෝලීය ආර්ථික අර්බුදයේ හමුවේ පීඩා විඳින රටවල අධ්‍යාපනයේ නැකා සිටුවීම සඳහා බෙමකින් මූල්‍ය පහසුකම් ලබා දීමට නියමිතයි. එයන් වයි ශ්‍රී ලංකාවටද ආධාර මුදල් ලැබීමට නියමිත වැත්තේ.